හායි හායි ළමයි, කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් කැම්පස් එකේ තවත් හරි ලස්සන හවස් වරුවක්. මේ අපි කරන්නේ මීඩියා මාකටිං වල කියන සබ්ජෙක්ට් එකේ තිබුණ අපිට මේ ගෲප් ඇසයින්මන්ට් එකක් කරන්න. ඒක තමයි අපි කට්ටිය මෙතන එකතු වෙලා කරන්නේ. මෙතන අපේ බැච් එකේ වගේම ෆස්ට් ඉයර් මල්ලි කෙනෙක් හිටියා, තර්ඩ් ඉයර් තව අයියා කෙනෙකුත් හිටියා. ඉතින් මේ කට්ටියත් එක්ක එකතු වෙලා ගෲප් ඇසයින්මන්ට් එකට ඕන කරන ෂූට් එකක් තමයි මේ කරන්නේ. අපිට මේ කැම්පස් එකේ ලොකේෂන් ගොඩක ෂූට් කරන්න තිබුණා. පළවෙනියට අපි තෝරගත්තේ අපේ කැම්පස් එකේ වල. ඉතින් හරි ලස්සනයි ඒ දවස්. මොකද මේ ජීවිතේට ආයේ මේ වගේ දවස් එන්නේ නෑ. මේ යාළුවෝ අපිට දන්නේ නෑ කොච්චර කාලයක් අපිත් එක්ක ඉඳීද කියලා. ඉතින් මේ හම්බ වෙන හිනා වෙලා ඉන්න හැම මොහොතක්ම හරිම ලස්සනයි. ජීවිතේට මාර විදිහට වටිනවා. ඉතින් බලන්නකෝ අපේ කට්ටිය එකතු වෙලා අපි මේ කරන වැඩේ කොහොමද කියලා. කොහොම හරි කට්ටිය එකතු වෙලා වැඩේ ලස්සනට ඉවර කරා. ඉතින් කොහොම හරි අපි එදා දවසේ හය, හය හමාර, හත විතර වෙනකන් ඉන්න ඇති කැම්පස් එකේදී. ඉතින් ආයෙ දවසක හම්බ වෙමු කැම්පස් එකේම ලස්සන දවසකින්..